කතා වෙන පහන්තුඩාව. ලංකාවේ කොහේ තියෙන පහන්තුඩාවක්ද? ඇයි මේකට පහන්තුඩාව කියන්නේ? මේ වගේ ප්‍රශ්න හැම එකකටම පිළිතුරු දැනගන්න කැමති නම් එකතු වෙන්න travel vlog by Hashi YouTube channel එකත් එක්ක. මේ දිනවල හැමෝම කතා වෙන පහන්තුඩාව දියඇල්ල පිහිටලා තියෙන්නේ රත්නපුර දිස්ත්‍රික්කයේ බෙලිහුල්ලොය ඉඳලා කිලෝමීටර් 1.5ක් පමණ දුරින්. මේ ඇල්ල හරියටම මීටර් 5ක් පමණ උසකින් යුක්තයි කියලා තමයි කියන්නේ. මේ ඇල්ලට ඒ නම වැටෙන්න හේතුව මෙහි ජලය ගලා හැලෙන ස්වාභාවික තටාකයේ හැඩය නිසා. මෙම ස්වාභාවික තටාකයේ හැඩය හරියටම මැටි පහනක හැඩයක් ගන්නවා. පහන්තුඩාව දියඇල්ල බෙලිහුල්ලොය ජලාශයේ අතුගංගාවකින් තමයි හැදිලා තියෙන්නේ. වඩාත්ම ප්‍රචලිත සහ ආකර්ෂණයට ලක්වෙන්නේ එහි තියෙන ගුප්ත අලංකාරයත් හිත් ඇතගන්නා සංසුන් ස්වාභාවික පරිසරයත් වටපිට අලංකාරයත් නිසාවෙන්මයි. ඒ නිසාවෙන්ම පහන්තුඩාව ඇල්ල බලන්න යන හැමෝගෙම හිත වැඩිපුරම ඇදිලා යන්නේ මේ නිස්කලංක පරිසරයට සහ නිල් පැහැති ජලයේ තියෙන ආශ්වාදයට. දියඇල්ලේ මුදුනටම ළඟාවීම හරිම වික්‍රමාන්විත පාගමනක්. බොහෝ හයිකර්ස්ල මේ පහන්තුඩාව ඇල්ල පාගමන යන්න ඉතාම කැමති. මෙහි තියෙන වික්‍රමාන්විත බව නිසාමයි ඒ කැමැත්ත ඇති වෙලා තියෙන්නේ. පාගමන කැලයක් මැදින් තමයි වැටලා තියෙන්නේ. මේ පාගමන තරමක් දුරට අසීරු වුණත් ඇල්ලේ මුදුනටම ගිහින් එහි සුන්දරත්වය විඳිනකොට ඒ මහන්සිය කිසිසේත්ම අපත ගියේ නෑ කියලා ඔබට වැටහෙවි. ඉතින් තවත් අපුරු සන්ධිස්ථානයක ඔබ නොදන්නා තොරතුරුත් අරගෙන ඊළඟ වීඩියෝ එකෙන් හමුවෙන තුරු මම ඔබෙන් සමුගන්නවා.
මේ වගේ අපූරු සංදිස්ථානවල තොරතුරු දැනගන්න කැමති නම් අමතක නොකළ අපේ YouTube channel එකට subscribe කරන්න.